අසූව දශකයේ අගභාගය කියන්නේ මුළු ලංකාවම පෙර නොවූ තරම් භීෂණයකින් සහ දැඩි අවිශ්වාසයකින් වෙලී තිබුණු අඳුරු කාලවකවානුවක්. රටේ තිබුණු දේශපාලන අස්ථාවරත්වය සහ සන්නද්ධ කල්ලිවල ක්‍රියාකාරකම් නිසා සාමාන්‍ය ජන ජීවිතය සම්පූර්ණයෙන්ම අඩාල වෙලා තිබුණා. විශේෂයෙන්ම උතුරු සහ නැගෙනහිර පළාත්වලට අයත් ත්‍රිකුණාමලය වගේ ප්‍රදේශවල රාත්‍රී කාලයේ උදා වෙද්දී පරිසරයට එකතු වුණේ වචනයෙන් විස්තර කරන්නට බැරි තරමේ අద్භූත වගේම බියකරු ස්වභාවයක්. ඉර බැහැගෙන ගිය ගමන් මිනිස්සු තමන්ගේ ගෙවල් වලට වැදිලා දොරවල් වහගත්තේ පිටතින් ඇසෙන ඕනෑම සද්දයකට තැති ගන්නාසුළු මානසිකත්වයකින්. මහජන ප්‍රවාහන සේවා හෝ වෙනත් අත්‍යවශ්‍ය සේවාවන් රාත්‍රී කාලයේදී ක්‍රියාත්මක වුණේ ඉතාමත් කලාතුරකින්. වෙන්කටේෂ් රාජ් කියන තරුණයා ඒ කාලේ ජීවිතේ තරුණ වියේ පසුවුණු ධෛර්යවන්ත පුද්ගලයෙක්. ඔහු ඒ දිනවල රැකියාව කළේ ත්‍රිකුණාමල නගරයේ ඉඳලා කිලෝමීටර් 40ක් විතර ඈතින් පිහිටි ඝන කැලෑවෙන් සහ වනසතුන්ගෙන් ගහන වුණු කුඩා දුෂ්කර ගම්මානයක. ඒ ගම්මානය බාහිර ලෝකයෙන් බොහෝ දුරට හුදකලා වුණු අවම පහසුකම්වත් නොතිබුණු ප්‍රදේශයක්. ඔහුගේ රාජකාරිය වුණේ ඒ ප්‍රදේශයේ తాවකාලිකව ආරක්ෂක කටයුතු සඳහා ලැබුම්ගෙන සිටි හමුදා සෙබළුන් පිරිසකගේ නේවාසිකාගාරයක ප්‍රධාන අරක් කැමියා ලෙස කටයුතු කිරීම. දිනපතාම වගේ පාන්දරින්ම අවදි වෙලා සෙබළුන් වෙනුවෙන් උදේ දවල් සහ රාත්‍රී ආහාර වේල් විශාල ප්‍රමාණවලින් උයන පිහන එක කුස්සියේ කළමනාකාරීත්වයේ බැලීම සහ ඔවුන්ගේ අනෙකුත් අවශ්‍යතා සොයා බැලීම ඔහුගේ දෛනික ජීවිතය වී තිබුණා. ඒ රස්සාව අධික ශාරීරික ශ්‍රමයක් වැය කළ යුතු දැඩි වෙහෙසකාරී රැකියාවක් වුණා. කොහොම වුණත් මේ දුෂ්කර සේවය වෙනුවෙන් ඒ දිනවල හැටියට හමුදා සෙබළුන් සහ නිලධාරීන් ඔහුට යම් සාධාරණ සතුටුදායක ගතමනාවකුත් අතට දුන්නා. මේ හින්දම වෙන්කටේෂ් තමන්ගේ වෙහෙස නොබලා රාජකාරිය උපරිමයෙන් ඉටු කළා. කොහොම වුණත් හමුදා කඳවුර සහ නේවාසිකාගාරය අවට පරිසරය හැම තිස්සෙම දැඩි ආරක්ෂක නීති රීති පරීක්ෂාවන් සහ මහා නිහඬතාවයකින් තිබූ නිසා එහි රැඳී සිටීම තරුණ වෙන්කටේෂ්ගේ මනසට යම් පීඩනයක් එන දුන්නා. දින ගණනාවක් තිස්සේ එක දිගට කළ රැකියාවේ මහන්සිය නිවා ගන්නටත් තමාට හුරු පුරුදු නගරයේ නිදහස අත්විඳීමටත් වෙන්කටේෂ්ට ඉඳ හිට හරි තදින්ම උවමනා වුණා. එදත් සාමාන්‍ය දවසක් ලෙස ගත වුණත් වෙනදාට වඩා දැඩි විඩාවක් සහ පෞද්ගලික හදිසි අවශ්‍යතාවයක් සිතට වද දුන්න නිසා වෙන්කටේෂ් තීරණය කළේ කොහොම හරි එදින රාත්‍රියේම ත්‍රිකුණාමල නගරේ බලා යන්නටයි. නේවාසිකාගාරයේ සිටි උසස් නිලධාරීන්ගෙනුත් අවසර ලබාගත් ඔහු රාත්‍රී ආහාර පිළියෙල කිරීමේ කටයුතු නිමා කරලා සියල්ල අස්පස් කර ඇඟපත සෝදා පිරිසිදු වී ගමනට සූදානම් වෙනකොට රාත්‍රී 10ක් පසු වී තිබුණා. අවට සිටි සෙබළුන් ඔහුව වැළැක්වීමට උත්සාහ කළේ මේ මහරෑ පාළු පාරවල් වල ගමන් කිරීම අනතුරුදායක නිසයි. නමුත් වෙන්කටේෂ් තම තීරණය වෙනස් කරේ නෑ. වන අලියන් දිව්‍යයන් වගේ
වන සතුන් නිරන්තරයෙන් ගැවසෙන කිසිම ආලෝකයක් නැති කෑලි කපන්න පුළුවන් තරම් ඝන අන්ධකාරයෙන් වැසුණු බොරළු පාර දිගේ ඔහු සෙමෙන් ප්‍රධාන පාර දෙසට පිය නැගුවා. අතේ තිබුණු කුඩා විදුලි පන්දම් එළිය හැරුණකොට මුළු වටපිටාවම අන්ධකාරයේ ගිලී තිබුණා. අවටින් ඇසුනේ රැහැයන්ගේ නොනවතින කං කරච්චලය සහ ඈත ඝන කැලෑවෙන් ඇසුණු හිවලුන්ගේ මූසල හූ හඬ විතරයි. හමන සුළඟ පවා ගත සිත සලිත කරවන සුළු සීතලකින් යුක්ත වුණා. මිනිත්තු 20ක පමණ බියකරු ගමනකින් පසු ඔහු ප්‍රධාන පාර අයිනේ තිබුණු අබලන් වෙච්ච කුඩා බස් නැවතුමට පැමිණියා. එහි තිබුණු සිමෙන්ති බංකුව මත වාඩි වුණු වෙන්කටේෂ් බස් රථයක් එනතුරු මග බලා සිටියා. 80 දශකයේ අගභාගයේ මේ වගේ දුෂ්කර සහ ගැටුම් පවතින පළාත්වල රෑ 11ට විතර බස් රථයක් පැමිණීම කියන්නේ ඇත්තටම පුදුමයක්. ගොඩාක් දවස්වලට රාත්‍රී 8න් පසු කිසිම වාහනයක් මේ පාරේ ගමන් කරන්නේ නැහැ. කාලය සෙමෙන් ගෙවී ගිය අතර වෙන්කටේෂ්ගේ සිතට පාළුව සහ බය ක්‍රමයෙන් දැනෙන්නට වුණා. වෙලාව රාත්‍රී 11 පසු වන්නට ඇති. එක පාරටම ඈතින් කැලෑ රොදවල් අතරින් දැඩි අන්ධකාරය කපාගෙන පාරේ තිබුණු වලවල් නිසා එකිනෙකට වෙනස් දිශාවන් වලට ගැහෙමින් විහිදෙන කහ පාට ප්‍රධාන ලාම්පු එලි දෙකක් වෙන්කටේෂ්ගේ ඇස ගැටුණා. වාහනයක් පැමිණීමේ සතුට නිසා ඔහුගේ සිතට ලොකු සහනයක් දැනුණා. ලංගමට අයත් දෙපස ලෑලි ගැසූ ඉතාමත් පැරණි අබලන් බස් රථයක් මුළු පරිසරයම දෙදරවමින් කඩින් කඩ ගොරවන සහ ලෝහ කොටස් එකිනෙක ගැටෙන හඬින් යුතුව ඔහු ඉදිරිපිට නතර වුණා. බස් රථය දැක්ක ගමන්ම ඒක දශක ගණනාවක් පැරණි දහවනයෙන් ඉවත් කළ යුතු එකක් බව ඕනම කෙනෙකුට තේරෙනවා. එහි ඇතුළත දැල්ලුනේ වෝල්ටීයතාවය අඩු ඊටාම මලානික දුර්වර්ණ වුණු සුදු පාට ලයිට් එළියක් විතරයි. එය බස් රථයේ තුලට ගෙන දුන්නේ හරීම අద్భుත මූසල පෙනුමක්. වෙන්කටේෂ් කිසිම ප්‍රමාදයකින් තොරව වහාම බස් රථයේ පසුපස දොරෙන් ඇතුළට කොට වුණා. ඔහු බලාපොරොත්තු වුණා වගේම මේ අවේලාවේ බස් රථයේ තුල වැඩිය සෙනගක් හිටියේ නෑ. ඉදිරිපස අසුනේ සිටි රියදුරු සහ කොන්දොස්තර හැරුණු විට මැද හරියේ තිබුණු ආසනවල තනින් තන අඩ නින්දේ පසුවුණු මගින් දෙතුන් දෙනෙක් විතරක් හිටපු බව ඔහුට යන්තම් මතකයි. ඔවුනුත් තමන්ගේ මූණු වසාගෙන නිදා සිටි නිසා ඔවුන් කවුද කියලා හඳුනා ගන්නට බැරි වුණා. රජයේ බස් රථයක් වුණත් එහි ඇතුළත තිබුණේ සාමාන්‍ය බස් රථයක නැති අමුතුම පාළු මූසල සහ නිහඬ ස්වභාවයක්. කිසිම කෙනෙක් කතා බස් කරේ නෑ. වෙන්කටේෂ් ඉදිරියට ගිහිල්ලා රියදුරු අසුනට තරමක් පසුපසින් වම්පස ජනේලයේ අසල තිබුණු හිස් ආසනයක වාඩි වුණා. දිගු දවසක දැඩි මහන්සිය කුස්සියේ වැඩ නිසා ගතට දැනුණු අධික තෙහෙට්ටුව සහ බස් රථයේ ඒකාකාරී තාලයකට නැගුණු ගැස්ම වගේම එන්ජිමේ ගෙරවුම් හඬ හේතුවෙන් වාඩි වී තප්පර කීපයක් ගත වෙද්දිම වෙන්කටේෂ්ගේ දැස් පිය වුණා. අවට ලෝකය අමතක කර දමමින් ඔහු නොදැනුවත්වම තද නින්දකට වැටුණා. බස් රථය ඒ කාලේ තිබුණු වලවල් පිරුණු තාර ගැලවිලා ගිය කැඩිලා බිඳිලා ගියපු
බොරළු පාරවල් නිසා ගමන් කරේ ඊටාම හෙමින් එක දිගට ඉහළට සහ පහළට ගැහෙමින්. පැයකට විතර පස්සේ බස් රථය මග නතර කරනවා වගේ හඬක් සහ කිසියම් පාළු හන්දියක නතර කරලා නැවතත් අදිනවා වගේ චලනයක් වෙන්කටේෂ්ට අඩ නින්දෙන් වගේ දැනෙන්න වුණා. නමුත් තද නිදිමතේ සහ විඩාවේ සිටි නිසා ඔහු දැස් හැර බැලීමට උත්සාහ කළේ නැහැ. බස් රථය නැවතත් ගමන ආරම්භ කර ඉදිරියටම ඇතුණා. ටික වෙලාවකින් තමන් වාඩි වෙලා හිටපු අසුනේ අනෙක් කෙළවරින් තවත් කෙනෙක් පැමිණ වාඩි වෙනවා වගේ බරක් සහ අසුනේ ස්ක්‍රීන් ගැස්සෙන චලනයක් වෙන්කටේෂ්ට තදින්ම දැනුණා. තමන් තනියම නිදහසේ නිදාගෙන හිටපු අසුනට තවත් මගියෙකු පැමිණි නිසා ඇතිවුණු අමනාපයත් සමග ඔහු කෙඳිරිගාමින් සෙමින් දැස් හැර තමා අසල බැලුවා. ඔහු අසලින් වාඩි වී සිටියේ බොහෝම වයසක මිනිසෙක්. ඔහුගේ පෙනුම දුටු සැනින් වයස අවුරුදු 80කටත් වඩා වැඩි බව වෙන්කටේෂ්ට පෙනී ගියා. ඒ වයසක පුද්ගලයා ඇඳගෙන හිටියේ පැරණි තනින් තන කිලුටු වුණු සුදු පාට ඇඳුමක්. ඔහුගේ හිස සම්පූර්ණයෙන්ම පාහේ පහතට හැරී තිබුණු අතර නිකට පපුවේ ගෑවෙන තරම් තිබුණා. මේ හින්දා ඔහුගේ මුහුණේ ස්වරූපය පැහැදිලිව වෙන්කටේෂ්ට පෙනුනේ නැහැ. බස් රථේ වහලේ තිබුණු මලානික වරින් වර නිවෙමින් ගැහෙන ලයිට් එළියෙන් ඒ වයසක මිනිහාගේ වැහැරුණු නහර මතුණු රැලි වැටුණු දෑත් පමණක් වෙන්කටේෂ්ට මදක් පෙනෙන්නට තිබුණා. මේ වාගේ මාරෑක මේ වගේ කිසිම එළියක් නැති පාළු පාරකින් මේ වයසක මිනිසයා කොහෙන්ද නැග්ගේ? මේ රංගපාත ගෙවල් දුරවල්වත් නැහනේ. වෙන්කටේෂ්ගේ සිතට ෂණිකවම කුතුහලයක් සහ ප්‍රශ්නයක් මතුවුණත් ඔහුගේ මනස වසා තිබූ තද නිදිමත ඒ සියලු සිතුවිලි යටපත් කර දැමුවා. ඔහු නැවතත් සීට් එකේ පිටුපසට හේතු වී දැස් පියාගත්තා. නමුත් ඒ මොහොතේ සිට බස් රථය ඇතුළත තිබුණු මුළු වාතයම ක්‍රමයෙන් වෙනස් වෙන්නට පටන්ගෙන තිබූ බවත් තමා අසල ඉඳගෙන ඉන්නේ කවුද යන්නත් වෙන්කටේෂ් තාමත් දැන සිටියේ නෑ. පරිසරය වඩාත් අද්භූත වෙමින් පැවතුණා. කාලය ඊටාම හෙමින් ගෙවී ගියා. පැරණි ලංගම බස් රථය ත්‍රිකුණාමල නගරය දිහාට තාර පාරක් නැති රළු බොරළු පිරිමාවත දිගේ ඉදිරියට ඇදෙමින් තිබුණා. ඒත් පාරේ තිබුණු අතිශය රළු ස්වභාවය සහ වලවල් නිසා බස් රථයේ ගමන තාමත් තිබුණේ ඊටා මන්දගාමී මට්ටමක. එන්ජිමේ ඒකාකාරී ගෙරවුම් හඬ සහ ලෑලි ගැසූ ජනෙල්පියන් එකිනෙක ගැටෙන ශබ්දය හැරුණුකොට මුළු බස් රථයම දැඩි නිශ්චලතාවයක ගිලී තිබුණා. තද නින්දේ සහ විඩාවේ සිටි වෙන්කටේෂ්ට ක්‍රමයෙන් කිසියම් අමුතු අපහසුතාවයක් දැනෙන්නට වුණා. ඒ බස් රථයේ ගැස්ම නිසා ඇතිවුණු ශාරීරික අපහසුතාවයකට වඩා තමා අවට ඇති පරිසරයෙන් දැනුණු අද්භූත විස්තර කරන්නට බැරි ආකාරයේ අමුත්තක් ඔහුගේ සිරුර පුරා කිසියම් අසාමාන්‍ය බරක් දැනෙන්නට වුණු අතර හුස්ම ගැනීම පවා තරමක් අපහසු වන බවක් දැනුණා. එක පාරටම ඔහුගේ නාස්පුඩු සිදුරු කරගෙන ඊටමත් තද පිළිකුල් සහගත කුණුවුණු මලකුණු ගඳක් වහනේ වන්නට වුණා. ඒ ගඳ කොයි තරම් සැරද කිව්වොත් නින්දේ හිටපු වෙන්කටේෂ්ගේ සිහිය ෂණිකව අවදි වුණා. සාමාන්‍යයෙන් වල් සතෙක් කැලෑවක මැරිලා කුණුවුණු විට එන ගඳ
අපි කවුරුත් දන්නවා. නමුත් මේ දැනෙන ගඳ ඊට වඩා 100,000 වාරයක් සැර ඇඟ කිලිපොලා යන සුළු සැබෑ මලකුණක ගඳක් වගේ. වාතය ඝන වෙලා ඒ අමිහිරි ගඳින් මුළු අවකාශයම පිරී ඉතිරී යන බවක් වෙන්කටේෂ්ට දැනුණා. ඔහු තදින්ම අපහසුතාවයට මෙන්ම දැඩි ව්‍යාකූලත්වයට පත් වුණා. වෙන්කටේෂ් අපහසුවෙන් දෑසැර වටපිට බැලුවා. බස් රථයේ වීදුරු ජනේල අඩවන් කර තිබුණත් මේ මහා කුණු ගඳේ අඩුවක් නෑ. කවුරු හරි මේ මාරෑ බස් එකේ කුණු කරෝල පාශලයක්වත් ගෙනියනවද? ඒම නැත්නම් පාරායිනි කැලෑවේ මෙරිලා ඉන්න ලොකු ෂතෙක්ගේ ගඳක් ජනේලස්යෙන් බස් එක ඇතුළට එනවද? ඔහු තමන්ගෙන්ම ප්‍රශ්න කරගත්තා. සාමාන්‍යයෙන් පාර අයිනේ මැරුණු සතෙක් හිටියොත් බස් එක ඉදිරියට ඇදෙද්දි ඒ ගඳ ක්‍රමයෙන් නැති වී යන්නට ඕන. නමුත් බස් රථය තවත් කිලෝමීටරයක් පමණ ඉදිරියට ඇදුණත් ඒ මහා කුණු ගඳේ කිසිම අඩුවක් වුණේ නැහැ. ඒක එන්නම වැඩි වෙනවා. ගඳ කොයිතරම් උග්‍ර වුණාද කිව්වොත් වෙන්කටේෂ්ගේ පපුව හිර වෙලා උගුරට ඇවිල්ලා වමනය පවා එන්නට තැත් කරා. ඔහු තමා අසල වාඩි වී සිටින වයසක මිනිහා දිහා හොරෙන් බැලුවා. ඒ මිනිහා කිසිම හැලහොල්මනක් නැතුව වෙනස් වීමක් නැතුව ඒ විදිහටම ඔළුව පහත් කරගෙන දැඩි නිශ්චලතාවයකින් යුතුව වාඩි වෙලා හිටියා. ඒ තරම් ජරා දුර්ගන්ධයක් දැනෙද්දිත් සාමාන්‍ය මිනිහෙක් නම් නහය වහගන්නට හෝ කිසියම් අපහසුතාවයක් පෙන්වීම සාමාන්‍ය සිරිතක්. ඒත් මේ මිනිහා ගලක් වගේ නොසෙල්වී සිටීම වෙන්කටේෂ්ගේ හිතට සැකයක් ඇති කරා. එතකොටම බස් රථයේ වහලේ තිබුණු මලානික ලයිට් එළිය අතරින් වෙන්කටේෂ්ගේ නෙත ගැටුනේ මුළු ඇඟම සීතල කරවන අමුතුම දර්ශනයක්. ඒ වයසක මිනිහගේ ඔළුව වටා කළු පාට සාමාන්‍ය මැස්සන්ට වඩා තරමක් විශාල මැස්සන් කීප දෙනෙක් කැරකෙමින් සිටියා. සාමාන්‍යයෙන් රාත්‍රී කාලයේදී ඒත් වේගෙන් නොවුනත් චලනය වන සුළඟ හමන බස් රථයක් ඇතුළත ජීවමාන මිනිසෙකුගේ හිස වටා මැස්සන් ගැවසීම කිසිසේත්ම සිදුවිය නොහැකි දෙයක්. වෙන්කටේෂ් තමන්ගේ දෑස් අතුල්ලලා නිදිමත නිසා තමාට වැරදි පේනවද කියලා සැක හැරලා නැවතත් ඊටාම ඕනකමින් බැලුවා. ඔව්, එය සැබෑවක්. ඔහුගේ දෑස් ඔහුට බොරු කීවේ නෑ. මැස්සෝ කීප දෙනෙක් ඒ මිනිසාගේ හිස වටා ඔහුගේ කන් අසල රවුමට පියාසර කරමින් මූසල ශබ්දයක් නගමින් සිටියා. තප්පර කීපයක් යද්දී වෙන්කටේෂ්ගේ මුළු ඇඟම කිලිපොලා යන කෂේරු කාවදිගේ සීතලක් ගලා යන දර්ශනයක් මත වුණා. බස් රථයේ වහලේ තිබුණු නිවි පෙනෙන දුර්වල ලයිට් එළියෙන් ඔහු පැහැදිලිවම දැක්කේ ඒ හිස වටා කැරකෙන මැස්සන්ගෙන් එකෙක් දෙන්නෙක් ඒ වයසක මිනිසාගේ කන් සිදුර ඇතුළට රිංගන ආකාරයයි. ඒක දැකලා වෙන්කටේෂ්ගේ හුස්ම පවා නැවතුණා වගේ දැනුණා. ඒ මිනිහා එයින් කිසිම අපහසුතාවයක් නොපෙන්නූ අතර හිස හෝ අතක් සලා ඒ මැස්සන් එලවා දැමීමට කිසිදු සෙලවීමක් කරේ නෑ. සාමාන්‍ය මිනිසෙකුගේ කනට තබා මුහුණේ කුඩා කෙස්ගසක් වැදුනත් ෂණිකව ප්‍රතිචාර දක්වනවා. නමුත් මේ මිනිසා කිසිදු පණක් නැති ප්‍රතිමාවක් වගේ නිශ්චලව සිටියා. වෙන්කටේෂ්ගේ හෘද ස්පන්දනය අතිශයින්ම වේගවත් වුණා. ඔහුගේ පපුවේ ගැහෙන ශබ්දය ඔහුටම ඇසෙන තරම් මුළු ඇඟ පුරාම අමුතුම මරණීය සීතලක් ගලා ගියා. ඔහුගේ හිසින් දහඩිය උතුරන්නට ගත්තා. ඔහුගේ යටිසිත ඔහුට දැඩි ලෙස අනතුරු අඟවන්නට වුණා. මෙතන සිද්ධ වෙන්නේ
සාමාන්‍ය දෙයක් නොවන බව ඔහුට හොඳින්ම වැටහුණා. කොයිතරම් මරණීය බියක් දැනුණත් ඔහු එකපාරටම කෑ ගහලා බස් රථය තුල කලබලයක් නම් ඇති කරේ නැහැ. හමුදා සෙබළුන් ආශ්‍රයේ නිරන්තරයෙන් ගැවසුණු නිසාත් භීෂණ සමයේ විවිධ දේ දැක තිබුණු නිසාත් ඔහු තුල යම් ධෛර්යයක් සහ ඉවසීමක් ඉතිරි වී තිබුණා. කෝකටත් කියලා හිතපු වෙන්කටේෂ් ඊටාම හෙමින් තමා අසල සිටින මේ අద్භූත රූපයට නොදැනෙන විදිහට කිසිම ශබ්දයක් නොනැගෙන ලෙස ආසනයෙන් නැගිට ගත්තා. ඔහු හෙමින් ඉදිරියට ගොස් රියදුරු අසුනට කෙලින්ම පිටුපසෙන් තිබුණු වෙනත් හිස් ආසනයක වාඩි වුණා. ඔහු එසේ කළේ ඒ අద్භූත මිනිසයාගෙන් ශාරීරිකව ඈත්වීමට පමණක් නොවේ. ඔහුගේ සැබෑ ස්වභාවය කුමක්ද කියලා වඩාත් ආරක්ෂිත දුරක සිට නිරීක්ෂණය කරන්නටයි. අලුත් ආසනෙන් වාඩි වුණු වෙන්කටේෂ් හෙමින් බයේ ගැහි පිටුපස්ස හැරිලා අර වයසක මිනිසා සිටි ආසනය දිහා බැලුවා. බස් රථයේ වීදුරුවෙන් පිටත තිබුණු ඝන අන්ධකාරයත් ඇතුළත තිබුණු මලානික එළියත් අතරින් ඒ මිනිසාගේ මුහුණේ පැත්තක් දැන් වෙන්කටේෂ්ට තරමක් පැහැදිලිව පෙනෙන්නට වුණා. දුටු දෙයින් වෙන්කටේෂ්ගේ සිරුරේ ලේ ටික සම්පූර්ණයෙන්ම වතුර වෙලා යනවා වගේ ඔහුට දැනුණා. ඒ මිනිසාගේ කට හොඳටම සාමාන්‍ය මිනිහෙකුට අරින්නට බැරි තරම් අස්වාභාවික ලෙස විශාලව ඇරී තිබුණා. ඔහුගේ ඇස් දෙක සම්පූර්ණයෙන්ම හිස්ව මුහුණේ ඇතුළත කෙළවරටම ගිලිලා ගිහින් තිබුණා. හරියට හිස් කබලක ඇති ඇස් සිදුරු වගේ. ජීවී මිනිසෙකුගේ මුහුණක තිබිය යුතු කිසිම ලේ පාටක් පණ ඇති බවක් හෝ මිනිස් ස්වරූපයක් ඒ මුහුණේ තිබුණේ නැහැ. වෙන්කටේෂ් බයෙන් ගල් ගැහිලා අඩවන්නු දෑසින් සහ විවෘත වූ කටින් යුතුව ඒ අමානුෂික බියකරු දර්ශනය දිහා බලාගෙන හිටියා. ඔහුට තේරුම් ගන්නට බැරි අභිරහස දැන් ඔහුගේ ඇස් ඉදිරිපිටම දිග හැරෙමින් තිබුණා. වෙන්කටේෂ් පුදුමයෙන් ඒ වගේම දැඩි කම්පණයෙන් සහ මරණීය බයෙන් යුතුව ඒ අద్භූත රූපය දිහා බලාගෙන හිටපු ඒ කෙටි තප්පර කීපය ඔහුගේ මුළු ජීවිත කාලෙම ඔහු ගත කළ දිගම සහ අම්මිහිරිතම කාලය වෙන්නට ඇති. බස් රථයේ පැරණි එන්ජිමේ ගොරෝසු සද්දය සහ යකඩ තහඩු එකිනෙක ගැටෙමින් නැගුණු ඒකාකාරී ගැස්ම හැරුණුකොට මුළු පරිසරයම නිහඬතාවයක ගිලී තිබුණා. බස් රථයේ ජනෙල් අතරින් ගලාගෙන ආ රාත්‍රී සුළඟට පවා ඒ මූසල බව මකා දමන්නට බැරි වුණා. මුළු වාතයම අල්ලාගෙන තිබුණු ඒ තද පිළිකුල් සහගත මලකුණු ගඳ දැන් මුළු බස් රථයේම අඟලක් නෑර වසාගෙන තිබුණා. හුස්ම ගන්නා සෑම වාරයකදීම පෙනහළු සිදුරු කරන තරමට ඒ දුර්ගන්ධය තද වුණා. හරියටම ඒ මොහොතේ වෙන්කටේෂ් බයෙන් ගල් ගැසී බලා සිටිද්දිම අර වයසක මිනිහගේ අස්වාභාවික ලෙස බිහිසුණු ලෙස ඇරී තිබුණු කට ඇතුලෙන් නිල් පාට ලොකු මැස්සන් එනම් නිල මැස්සන් කීප දෙනෙක් එක පිට එක එළියට පියාඹා එන්නට වුණා. කට ඇතුළත තිබුණු ඒ අන්ධකාරයෙන් මත වූ විශාල නිල මැස්සෝ බස් රථයේ වහලේ තිබුණු ගැහෙන ලයිට් එළියට වැදී ශබ්ද නගමින් ඒ මිනිසාගේ මුහුණ වටා සහ වෙන්කටේෂ් සිටි දෙසටත් කැරකෙන්නට වුණා. උන්ගේ තටු ගැහෙන හඬ පවා මේ නිහඬතාවයේ මැද ඊටාම පැහැදිලිව ඇහුණා.
එය තව දුරටත් සාමාන්‍ය මිනිස් මනසකට දරාගත හැකි දර්ශනයක් නොවේ. Taman මෙතෙක් වේලා අසල වාඩි වී එකට ගමන් කරමින් පැමිණියේ ජීවමාන සාමාන්‍ය මිනිසෙක් නොවේ. බොහෝ කලකට පෙර මිය ගිය මල සිරුරක් හෝ අద్භූත പ്രേත ආත්මයක් බව වෙන්කටේෂ්ට ඒ කාන්තේම වැටහුණා. බය කොයිතරම් දැඩි වුණාද කිව්වොත් ඔහුගේ මොළයේ සිටීමේ ශක්තිය මොහොතකට අඩපණ වුණා. උන් හිටිතැන් අමතක වුණු දැඩි තැතිගැන්මෙන් උමතු වුණු වෙන්කටේෂ් තමන්ගේ පෙනහලු වෙර දාලා මුළු ශක්තියම යොදවලා මහා හයියෙන් මරහඬ තලමින් කෑගැසුවා. ඔහුගේ ඒ අද්භූත අසරණ වගේම බියකරු කෑගැසීම බස් රථයේ පටු අවකාශය විතරක් නෙවෙයි පිටත තිබුණු මුළු පාළු බොරළු පාර පුරාම දෝංකාර දෙමින් පැතිරී ගියා. මහරෑ තනිවුණු අඳුරු පාරක බස් රථයක් ධාවනය වෙමින් තියෙද්දි මගියෙක් මේ විදිහට අසාමාන්‍ය ලෙස මරහඬ දීමෙන් බස් රථයේ රියදුරු සහ කොන්දොස්තර දැඩි ලෙස කලබලයට මෙන්ම බියටත් පත් වුණා. කිසියම් හදිසි අනතුරක් හෝ සන්නද්ධ කල්ලියක ප්‍රහාරයක්ද කියලා හිතපු රියදුරු එක පාරටම තිරිංග තද කරා. බස් රථයේ රෝද බොරළු පාරේ ලිස්සා යමින් විශාල දූවිලි වලාකුළක් නගමින් පාර අයිනේ නතර වුණා. රියදුරු වහාම එන්ජිම ක්‍රියාවිරහිත කළා. මුළු පරිසරයම එක පාරටම නිහඬ වුණා. කොන්දොස්තර සහ රියදුරු වහාම තමන් සතු විශාල විදුලි පන්දම් දල්වාගෙන ආසන අතරින් රිංගමින් වෙන්කටේෂ් බියෙන් කෑගසමින් සිටි ස්ථානයේ දෙසට දුවගෙන ආවා. ඒ වන විටත් වෙන්කටේෂ් අසුන මත සුදු මැලි වී මුළු ඇඟම වෙවුලමින් සිහියත් අසිහියත් අතර දැඩි කම්පනයකින් පසු වුණා. ඔහුගේ දැස් අස්වාභාවික ලෙස ලොකු වී තිබුණු අතර මුළු සිරුරම සීතල දහඩියෙන් තෙත්ව තිබුණා. තත්වය වටහාගත් කොන්දොස්තර වහාම බස් රථයේ ඉදිරිපස තිබුණු වතුර බෝතලයකින් වතුරගෙන වෙන්කටේෂ්ගේ මුහුණට මෙන්ම හිසට ඉස ඔහුව අල්ලාගෙන සනසන්නට වුණා. මල්ලි කලබල වෙන්න එපා. මොකද උනේ? ඇයි මේ විදිහට කෑ ගැහුවේ? කවුරු හරි ගැහුවද? ඔහු තැති ගැන්මෙන් යුතුව ප්‍රශ්න වැලක් ඇසුවා. වෙන්කටේෂ්ට වචන පිටකර ගන්නට පවා නොහැකි තරමටම ඔහුගේ උගුර වියලී තිබුණා. ඔහු වෙවුලන දෑතින් සහ ඇඟිල්ලෙන් තමා කලින් වාඩි වී සිටි අර වයසක මිනිසා සිටි පසුපස අසුන දෙස පෙන්නුවා. ඔහුගේ හැසිරීමෙන් පුදුමයටපත් රියදුරු සහ කොන්දොස්තර තමන්ගේ අතේ තිබුණු විදුලි පන්දම්වල තද ආලෝකය ඒ අසුන දිහාට කෙලින්ම යොමු කළා. එහි කිසිම මිනිහෙක් හිටියේ නෑ. අසුන සම්පූර්ණයෙන්ම හිස්ව තිබුණා. වෙන්කටේෂ් පුදුමෙන් අදහා ගත නොහැකි තැති ගැන්මෙන් යුතුව තමන්ගේ දැස් නැවත නැවතත් පිසදා බැලුවා. බස් රථයේ ධාවනයේ වෙමින් තිබුණු ඒ කෙටි කාලය තුල සම්පූර්ණයෙන්ම වැසුණු ඉදිරිපස සහ පසුපස දොරවල් ඇති බස් රථයකින් සාමාන්‍ය මිනිසෙකුට කිසිවෙකුටත් නොදැනී බැස යන්නට බෑ. එය කිසිසේත්ම විය හැකි දෙයක් නොවේ. නමුත් ඊළඟ තප්පර කීපය තුල ඔවුන් තිදෙනාගේම නෙත ගැටුනේ ඔවුන්ගේ ජීවිත කාලයටම අමතක නොවන අතිශය පිළිකුල් සහගත මෙන්ම බිහිසුණු දර්ශනයක්. ඒ වයසක මිනිසා
වාඩි වී සිටි ආසනේ පුරාම ඝන කහ පැහැති ඕජස් එනම් කුණු වූ ලේ සහ සැරව මිශ්‍ර දියරයක් පැවරී තෙත් වී තිබුණා. ඒ විතරක් නෙවෙයි. ඒ උණුසුම් ඕජස් තට්ටුව මත මල සිරුරුවල කුණු මස් ආහාරයට ගන්නා සුදු පැහැති මහත ඉහඳ පණුවන් 100 ගණනක් පණ ගැහෙමින් එකිනෙකා මත පෙරලෙමින් නලියමින් සිටියා. බස් රථයේ ඇතුළත තිබුණු ඒ අසහනකාරී කුණු ගඳ දැන් මුළු මනින්ම උග්‍ර වී නාස්පුඩු පලාගෙන යන තරම් වුණා. රියදුරු සහ කොන්දොස්තරත් ජීවිතේ කිසිම දිනක මෙවැනි අద్භූත දෙයක් දැක නොතිබූ නිසා භීතියෙන් සහ දරාගත නොහැකි පිළිකුලෙන් මුළු ඇඟම වේවුලා ගියා. වෙන්කටේෂ් මුහුණ දුන් සහ දුටු දේ හුදෙක් මායාවක් හෝ හීනයක් නොවන බවටත් ඔවුන් සමග මෙතෙක් දුරක් පැමිණ ඇත්තේ මේ ලෝකයට අයිති නැති අద్භූත මල සිරුරක් බවටත් ඒ අසුන මත නලියන ඉහඳ පණුවන් සහ වැගිරී තිබුණු ඕජස් නොබිඳිය හැකි සාක්ෂි දැරුවා. ඒ පාළු අඳුරු ස්ථානයේ තව දුරටත් බස් රථය නතර කරගෙන රැඳී සිටීම හෝ ඒ දරාගත නොහැකි මල කුණු ගඳ සමග ඉදිරියට ගමන් කිරීම කිසිසේත්ම කළ නොහැකි දෙයක් වුණා. බස් රථයේ පිටුපස අසුන්වල අඩ නින්දේ සිටි අනෙක් මගීන් දෙතුන් දෙනත් මේ මහා කලබලයට සහ වෙන්කටේෂ්ගේ මරහඬට ඇහැරී සිදුවන දේ වටහාගත නොහැකිව අතිශයින්ම බියටපත් වී සිටියා. රියදුරු වහාම බස් රථය නැවත පනගන්වා මද දුරක් ඉදිරියට ධාවනය කර පාර අයිනේ තිබූ කුඩා වාරි මාර්ග ඇලක් අසල බස් රථය නතර කළා. පසුව රියදුරු කොන්දොස්තර සහ වෙන්කටේෂ් යන තිදෙනාම එකතු වී ඇලෙන් වතුර බාල්දි ඇද බස් රථයේ ප්‍රධාන ලාම්පු එළියෙන් ඒ පිළිකුල් සහගත පණුවන් පිරි අසුන හොඳින් සෝදා පිරිසිදු කරන්නට පටන් ගත්තා. ඉහඳ පණුවන් එකෙක් නෑර බස් රථයෙන් ඉවත් කර ඕජස් පැල්ලම් සෝදා හැරීමට ඔවුන්ට විශාල වෙහෙසක් දරන්නට සිදු වුණා. මුළු පරිසරයම බිහිතියෙන් වෙලී තිබුණු අතර කිසිම කෙනෙක් වචනයක්වත් පිට කරේ නෑ. සියල්ල අවසන් කර ශුද්ධ පවිත්‍ර කිරීමෙන් පසු ඔවුන් නැවතත් වේවුලන මනසින් යුතුව ත්‍රිකුණාමලය නගරේ බලා ගමන් ඇරඹුවා. මෙලොව පවතින කිසිම තාර්කික විද්‍යාවකට හෝ බුද්ධියකට ඒ සිදුවීම ගැන හිතා ගන්නවත් වටහා ගන්නවත් බැරි වුණා. ඒ මියගිය මිනිසයා කවුද? ඔහු බස් රථයට ඇතුළු වුණේ කොහොමද සහ නැවත අතුරුදහන් වුණේ කොහොමද කියන එක අදටත් නොවිසඳුණු අභිරහසක්. ඒ කාලේ ත්‍රිකුණාමලේ ලංගම ඩිපෝවේ සේවය කළ මේ අద్භූත සිදුවීමට ඍජුවම සාක්ෂිකරුවන් වුණු රියදුරු සහ කොන්දොස්තර ඇතුළු සමහර පැරණි සේවකයන්ට තවමත් මේ බියකරු අමානුෂික සිදුවීම හොඳින්ම මතක ඇති බව වෙන්කටේෂ් රාජ් අදටත් දැඩි විශ්වාසයකින් යුතුව පවසනවා.